කුකින් විත් ලයිෆ් අපේ YouTube channel එකට ඔයාලා හැම කෙනෙක්ම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි ඔයාලට ලස්සන වීඩියෝ එකක් තමයි අරගෙන එන්නේ. කෑම බීම හදනවා කියන්නේ අපේ මනස ගොඩාක් රිලැක්ස් වෙන දෙයක්. ඒ වගේම අපි හදපු කෑම බීම තවත් කෙනෙකුට දීලා ඒ කෙනා රහ බලලා ඒ කෑම රහයි කියලා අපිට කියනවා කියන්නේම අපේ මනසට ගොඩාක් සතුටු ගෙනන දෙන කාරණාවක්. නැති වුණු හිතවත්කම් අලුත් කරගන්න අපේ පරණ මතක අලුත් කරගන්න කෑම බීම තුලින් පුළුවන්. ඉතින් මමත් අද මගේ හොඳම යහළුවන් දෙදෙනෙකුට කෑම බීම හදාගෙන ඕන් බලන්න යනවා. ඒ වීඩියෝ එකක් තමයි ඔයාලට මේ අරගෙන එන්නේ. මම මෙතනදී හදාගත්තා කහබත් එකක්, ඒ වගේම චිකන් කරි එකක්, පරිප්පු කරි එකක්, අල බැදුමක්, පපඩම් බැදුමක් හදාගත්තා. ඒ ටික මෙන්න මේ විදිහට අපි ලස්සනට මැටි වළඳකට දාලා තමයි එයාලට අරගෙන ගියේ. ඉතින් මේ හැම කෑමක්ම හදන විදිහ ඉතාමත්ම පැහැදිලිව අපි ඔයාලට ඉදිරි වීඩියෝ වලින් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ මේ වීඩියෝ එක බලලා මේ කෑම බීම හදන විදිහ ඔයාලට ඉගෙන ගන්න. ඉතින් අපේ මේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි.